අනේ ඉතින් මං මේ ඉමෝජි දෙක දඩි බිඩියේ හරි හැදුවේ වෙන මුකුත් නිසා නෙවෙයි හරිද? මගේ පිස්සු කොල්ලෝ කෙල්ලෝ ටිකට thanks කරන්න. අනේ මගෙන් මුලින්ම ඉමෝජි ඉල්ලපු චූටි බබාලා ටික ඔය චූටි හිත රිද්ද ගන්න එපා හොඳේ. මම ඔයාලා ඉල්ලපු ඒවා අනිවාර්යයෙන්ම ගේනවා ගේනවාමයි. ඉතින් අද මං මේ හදන ඉමෝජි දෙකත් ගොඩාක් අය ඉල්ලලා තිබුණා. ඒ වගේම මං මේ ඉන් ලව් ඉමෝජි එකයි කිසිං ඉමෝජි එකයි දෙකම තෝරගත්තේ ඇයි කියලා දන්නවද? ඉතින් ඔයාලා මගේ TikTok page එකේ ෆලෝවර්ස්ලා 1000ක් කරලා මගේ වීඩියෝස් වලට ලයික් කරලා ලස්සනම ලස්සන කමෙන්ට්ස් දාලා මට දෙන සපෝට් එකට ඇත්තටම මම ගොඩ ගොඩාක් ආදරේ. අන්න ඒ ආදරේ පෙන්වන්න තමයි අද මම මේ ඉමෝජිස් දෙකම තෝරගත්තේ. ඉතින් ඉමෝජි කේක් චැලෙන්ජ් පාර්ට් 2 වීඩියෝ එකට ඇත්තටම ගොඩාක් ලස්සන කමෙන්ට්ස් දාලා තිබ්බ ගොඩාක් අය. අනේ ගොඩාක් thank you ඔයාලට මට දෙන ආදරේට. ඒ වගේම අද මම මේ හදන ඉමෝජි දෙක ගැනත් ඔයාලගේ අයිඩියාස් පහලින් කමෙන්ට් කරන් යන්න හොඳේ. ඉතින් අනිත් අය ඉල්ලපු ඉමෝජිසුත් මං අනිවාර්යෙන්ම ගේනවා මට ෆ්‍රී වෙලාවක් හම්බුණ ගමන්. ඉතින් ඒ එනකන් ආතල් එකේ ඉන්න කට්ටිය.